මෙන්න ගැහුවා උන් හිටි දැන් නැති වෙන්න ගැහුවා. අබ්බා මෙන්න බෝම්බ ගැහුවා ගහන්න නෑ කිව්වට ගැහුවා මේකත් මතන් මට උනේ වස්ත බග ඉතින් අපිට මොනවද වෙලා තියෙන්නේ? අනේ අම්බෝ මට ඉන්න බෑ මට බඩ යන්න එනවා. අද ගමටම ගහනවා ඇති වස්ත බග දිස්තික්. අම්මේ කවුද මේ සෝන් යකා? මේ ටික නම් හරි ලස්සනයි නේද? ලස්සනයි තමා. ඉක්මන් කරලා යමු පරක්කු වුණා. Hello good morning. Hello hello කොහෙද යන්නේ? හැලෝ. මට නිකන් කික්කි වගේ. හැලෝ. හැලෝ එලෝනා. අම්මෝ ආන්ටි ගිලෝනා. අනේ අම්මෝ මේ යකා කවුද යකෝ මේ පරණ කනත්තකින් ආවේ වගේ. ඉස්සර ස්වීට් මොකද ඔය චමචක වෙලා තියෙන්නේ? ඔව් වත්ත බග. මාස්ටර් කොච්චර කල් වෙනවද මේ කනත්තට වෙලා? ආ නාකියා නාකිකමට එන්නේ නැතුව ගෑනුන්ගේ අතින් අල්ලන්නේ නේ. නාකියාට මං හොඳ වැඩක් කරනවා. අනේ අම්මෝ යන්තම් බේරුණා. මල්ලි ඇඟේ හැප්පුණා නේද? හැප්පුණාද? තෝ හැප්පුණාද? මේ මොකද මං හොඳ පාඩම බොයිල බොයිලේ යන්න කියන්නේ දැකි නැද්ද මොකක් කරපු දේ? තෝ මෙතන පාන් හදන්න හදනවද හොරා හොට? නෑ කෝ පිටි මෝලේ අල්ලනවා. අල්ලපන් යට කෑල්ල. ආ හිටපන්. තල්ලු කරපන් තව පොඩ්ඩයි තව පොඩ්ඩයි. දැන් ළඟයි තඩි අයියා. තව ළඟයි දැන් ළඟයි. බලපන් බේ ඇඟේ හැටි ඇඟ හදාගන්නත් එක තව තල්ලු කරපන්. ඒ එතනින් යන්තම් බේරුණා. අම්මෝ මල යකාගෙන් බේරුණා. බලු මූණගෙන් බේරුණා. වත්ත බග දික්තින්. මං ගෙදර ගිහිල්ලා පිටි එකට හේත්තු කරලා උඹට සේලයින් එකක් දෙන්නම්කෝ. සේලයින් නෙමෙයි තඩි අයියා දෙන්නේ අනේ ඔක්සිජන්. අම්බේ ගෑණිගෙන් බේරුණා නේ අම්බෝ. අයියෝ මාව බිමට ගනියෝ. අනේ අනේ මාව බිමට ගනියෝ. බලන් ඉන්න බිමට ගනි යකෝ. අයියෝ. වැඩිය හොල්ලන්න එපා යකෝ. එල්ලුවහම තෝගේ කෑල්ල කෑල්ල ගැලවිලා වැටෙයි. අනේ බිමට ගනියෝ. අනේ අනේ බිමට ගනියෝ. තනිකර මොන්ටිසෝරි ජංගියේ ගඳ තාම තියෙනවා. අනේ අනේ අම්බේ පරණ තෙල් මෝලක්ද කොයිද මූ? ගන්ධ ගියේ නෑ. මොරටුවේ ළඟ උඹලා අම්මා වද්ද යකෝ තෝ කළේ. කවුද මගේ බෙල්ල මිරිකන ඉක්මනට බේදි? තෝගේ බෙල්ල නෑ තෝ මගේ බෙල්ල මිරිකගන්න. ඔහොම හිටපන් දුවන්න එපා මට හති. උඹට හති නම් මං ගාව තියෙන යකෝ පෙට්ටි පයන්. ඔහොම හිටපන් මට දුවන්න බෑ. මට දුවන්න බෑ තෝගේ යකෝ දුවන්න එපා කිව්වා මට හති යකෝ දුවන්න බෑ. ඔහොම හිටපන්. වරෙන් ආවන වරෙන් වරෙන් ආවන වරෙන් ඔන්න බලන්න. ඇයි උඹ ගහන්නද? ගහන්න නෙමෙයි තෝ පූර්ණෝනේ. තොට. මේ බලාගනි ඔන්න බලාගනි. මොනා බලන්නේ? ඔහොම හිටපන් ඔහොම හිටපන්. තෝ තොට ළඟද? තොට ළඟ නෙමෙයි තෝ මට ළඟ. ඉඳ. ඉඳ ආ බස් එක එනවා. හරි හරි. ඔව් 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 ඔව්. සල්ලි සල්ලි දෙන බස් එකට සල්ලි දෙනවා. පොඩ්ඩක් ඉන්නකෝ. අයිතිකාරයාට කියන්නේ ඔක්කොටම ඉස්සෙල්ලා මේ නපුංසකයෝ බස් එකේ දාන්න නැතුව පිරිමියෙක් බස් එකට දාන්න කියලා සල්ලි ගන්න. සල්ලි සල්ලි. මෙච්චර ඉඩ තියෙද්දි අම්මපා මේ මෙතනට වෙලා දඟලනවා. ඔය කියන්නේ වෙලාවටම සීට් එකක් හවුනා. තාම කනක අගුල් වැටිලා අම්මා. බලන්නකෝ මේ ළමයන් ඇඬුම නවත්තන්නේ නැහැනේ. පොඩ්ඩක් ඔයාවත් කියලා බලන්නකෝ. අඬන්න එපා. බලන්න. අඬනවා කිය. අඬන්න එපා බබා. මං ඔයාට මොන හරි අරන් දෙන්නම්කෝ. දැන් ඇඬිල්ල නවත්තන්න. කියන දේ අහන්නකෝ බබා. ආ මේ මිනිසුත් බලනවා ලැජ්ජ නැද්ද? ආ අඬන්න නැතුව යන්කෝ. අපි දැන් බහිනවනේ. කඩවාමිය. කඩවාමිය. ළමයාගේ ඇඬුමත් නැවතුණා. මාත් බය වුණා. බොහොම ස්තුතියි. තෝත් කඩවාමිය. මේ මොකද බලේ මේ මේ මිනිහා මෙන්න මට බැනගෙන බැනගෙන යන්නේ. හරියට යකෝ මේවා අපි හැදුවාගේ මේ ගෑණිගේ කතාව. මේ ඔයා බැඳලාද? නෑ අමතක වුණා. මතක් කරපු එක හොඳයි. එහෙනම් ඉතින් ඉක්මනටම බැඳ ගන්න. ආ කියුප් එක හොඳයි. මම මේ කාසල් එකෙන් ළඟදී මේ පොඩි ළමයෙක් එක්කම ගෑණි කසාද බඳින්න ඉන්නේ. හ්ම්. මාර ජැක් මාමා කෙනෙක් නේ. වැටි පැහැදිලිට කරගෙන යනවා වගේ. හ්ම්. ආ මල්ලි ජැක් ගහනවද? ඔව් අයියා මැච් එකක් ගියා. ඒ අර. පාරේ වාහනේට ජැක් එක ගහන්න කිව්වේ. තමුසේ පුදු විදිහට ජැක් එක ගහගෙන යනවා. ගහනවා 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 ප්‍රශ්නයක් නෑ ගහනවා තමුසේ. ඔව්. හරි ෂෝක්. පාරේ යන්නත් නෑ බස් එකේ යන්නත් නෑ ගෑණියෙකුට හරි කෝලමක් තමයි මේක. ආහා එහෙම කියන්න එපා. එයා මයිකල් ජැක්සන් නෑ නෑදෑයෝ වගේක්. ඔය ඊට ඉස්සෙල්ලත් ඇමරිකාවේ ජැක් එකක් ගහලා එයාට ඇවෝඩ් එකක් හම්බුණානේ. හොඳයි හොඳයි. තරහයි. අයි. මූ කොහෙ ගියද දන්නේ හොයන්න ඕනේ බලන්න. ආ. අයියෝ චිකේ මූ යෝගට් වළඳන්නේ හරියට ඌරෙක් වළඳනවා වගේ. චි යෝගට් වලට අපහාසයක් මේක. ආ උඹ ආවද? තව පොඩ්ඩෙන් සුන් නේද සංසුන්? අපි බොරුවට බං කලබල වුණේ. අද අපේ රටේ සාමය සමගිය උදා වෙලානේ තියෙන්නේ. බෝම්බ පුපුරන්නේ නෑ මචං. ආ මට ඒක අමතක වුණා. හැබැයි ගැස්ම නම් තාම තියෙනවා. ඔව්. පොක යෝගට් එක කනවද? චි එපා උඹම කාපන්. බෝම්බ පුපුරන්නේ නැතුණාට ඕක කෑවොත් බඩේ බෝම්බ පුපුරයි යකෝ. මූ මොකාට දෙන්න හදන්නේ? ඈ මේ මතුරුත් හැමතැනම. ආ අවුලා. උඹ පවුලක් එහෙම එන්න කැමති නැද්ද? ඒක තමයි ඒක තමයි. පවුලක්? මුට පවුලක් නැතිද කිසිම අවුලක් නෑ මචං. ඒක තමයි ඒක තමයි. උඹ යෝගට් එකක් කනවද? කමු කමු. මාත් මේ යෝගට් එකක් කන්න තමයි හිටියේ. මම හිතුවේ මේ මකදාවලම කන්න දෙයි කියලා. මේ මකදාව නෙමෙයි යකෝ මගේ සාක්කුවේ තියෙන මකදාව තමයි තොට දෙන්න හැදුවේ වත්ත මක දිත්ති. නොදක ඊතර ඌරෙක්ට ඊරියෙක් හවුනා වගේ. ඒක තමයි ඒක තමයි.